මේ උඹේ කෑල්ල ආවා. කෝ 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 කියන්නේ තොට පේනවද? ආ. මෙහෙට මෙහෙට අද නැගපන්. අල්ලගනින් මාව. ආ මෙහෙට හැරියන්. ආ එහෙම ඉඳපන්. මං කියන්නම් උඹ කරපන්. හායි ඇලන්. අංශක 90 කොමට හැරියන්. හායි. මොකෝ මේ උදේ අංශක 25 දකුණට හැරියන්. මේ ටවුන් එක පැත්තට පොඩ්ඩක් යන්න කියලා. කාසි ඇති දාට නැති නෑයෝ ඕනෑ තරම් නම්බු ගරු නාම සැලකිල්ල හිතනා තරම් සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි. උදේට කාලත් නෑ. කීයක් හරි දෙන්න. Very disappointed. ආ? බුදුන් දැක නිවන් දකින්න ඕනි. මේ මහත්තයා විතරයි. වෙන එකෙක්වත් නෑ. ඇලන් මේ ඔයාගේ සල්ලිද? අංශක 15ක් කොමට හැරියන්. ඇලන් අංශක 45ක් මගේ නම් 1000ක්ද කොහෙද තමයි වැටලා ආ මේ තිබ්බේ. 500ක් නේ. එහෙනම් මේක ඔයාගේ නෙවෙයි. ෂි අපරාධේ 500. මේ කාගේවත් නෙවෙයි නං. ඕක මට දෙන්න. ඇයි තමුන්ගේද? ඔයගේ තාත්තා හම්බ කරපු සල්ලි. මුගේ කට බලපන්කෝ. ආ හරියට මේකේ දෑවැද්දෙන් ඇඩ්වාන්ස් එකක් ගත්තා වගේ.